ඔයත් උසස් පෙළ විභාග ලියන්න සූදානමින් ඉන්න දරුවෙක්ද? ඉතින් ඔයාගේ විභාගය ලේසියෙන්ම ගොඩ දාගන්න ඕනිම කරන පොතක් තමයි මේ පාස් පේපර්ස් කියලා කියන්නේ. ඉතින් මේ තියෙන්නේ යුරෝපා ඉතිහාසය කියන විෂයට අදාළව පසුගිය විභාග ප්‍රශ්නෝත්තර. ගිය අවුරුද්දේ ප්‍රශ්න පත්‍රයත් එක්කම පසුගිය වසර 10ක විභාග ප්‍රශ්න සහ පිළිතුරු පත්‍ර මේ පොතේ ඇතුළත් වෙලා තියෙනවා. උසස් පෙළ වගේ විභාගයකට අපිට සාර්ථක මුහුණ දෙන්න නම් මේ වගේ පොතක උදව්ව ගොඩාක් වටිනවා. ඒ වගේම සාමාන්‍ය පොදු පරීක්ෂණය, ජෙනරල් ඉංග්‍රීසි කියලා කියන්නේ උසස් පෙළ දරුවන්ට පොදුවේ ලියන්න තියෙන විෂයන් දෙකක්. ඉතින් මේ විෂයන් දෙකට අදාළවත් පසුගිය විභාග ප්‍රශ්නෝත්තර ඔයාලට දැන් අපේ ස්ටෝර් එක හරහා ලබා ගන්න පුළුවන්. මං දැන් කියන්නම් ඔයාලා කොහොමද මේ පොත් ඕඩර් කරන්න ඕනි කියලා. lol.lk අපේ වෙබ්සයිට් එක හරහා, ඒ වගේම FB account එක හරහා, TikTok එක හරහා, YouTube එක හරහා සහ 071 7 3 4 3 0 අපේ WhatsApp number එක හරහා ඔයාලට ඕඩර් කරන්න පුළුවන්.